ශ්‍රී ලංකාවේ අධ්‍යාපන විකාශනය. මේ අධ්‍යාපන විකාශනය 16 වන සියවසට පෙර යටත් විදිස සමය කන්නංගර යුගය සහ නූතන යුගය ලෙස යුග 4කින් මම මේ පාඩම ඔයාලට ගෙනෙනවා. එතකොට 16 වන සියවසට පෙර කියලා කියන්නේ බෞද්ධ ආරාමික සම්ප්‍රදාය, මහා විහාරය හා පිරිවෙන් අධ්‍යාපනය මීට ඈත් වෙනවා. යටත් විදිස සමය කියලා කියන්නේ පෘතුගීසි, ලන්දේසි, බ්‍රිතාන්‍ය පාලනය යටතේ ආගමික හා මිෂනාරි පාසල් ක්‍රමය. කන්නංගර යුගය කියලා කියන්නේ නිදහස් අධ්‍යාපන පනත, මහාවිද්‍යාල ශිෂ්‍යත්වක හඳුන්වා දීම මේ වගේ නිදහස් අධ්‍යාපනය ලැබීමත් සමග අධ්‍යාපන විකාශනය. නූතන යුගය ගත්තම ජාතික අධ්‍යාපන ආයතන, විශ්වවිද්‍යාල පද්ධති, තාක්ෂණික විෂය ධාරා, ව්‍යාපෘති වගේ නූතන යුගයේ අධ්‍යාපන විකාශනය මේ යටතේ කතා කරනවා. හරි. අපි මුලින්ම අතීත ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය බලමු. ශ්‍රී ලංකාවේ බෞද්ධ අධ්‍යාපනය සඳහා පදනම සකස් වූයේ ආරාමික සම්ප්‍රදාය හරහාය. මිහිඳු හිමියන්ගේ පැමිණීමට පෙර පවා මේ ස්වදේශීය අධ්‍යාපන ක්‍රමයක් පැවති අතර උන්වහන්සේගේ පැමිණීමෙන් පසු එය මහා විහාරය සහ අභයගිරිය වැනි ආයතන කේන්ද්‍ර කර ගනිමින් ඉතා ශක්තිමත් ලෙස දියුණු විය. 16 වන සියවසට පෙර පැවති ස්වදේශීය අධ්‍යාපන ආයතනවලදී ත්‍රිපිටකය, වෛද්‍ය විද්‍යාව සහ විවිධ ශිල්පීය ශාස්ත්‍රකම කටපාඩම් කිරීමේ සම්ප්‍රදායික ක්‍රමයක් මේ වගේ ක්‍රමයකින් තමයි උගන්වනු ලැබුණේ. ඒ සඳහා එවකට රටේ ස්ථාපිත කර තිබූ පිරිවෙන් සහ ආරාම උසස් අධ්‍යාපන මධ්‍යස්ථාන ලෙස සුවිශේෂී කාර්යභාරයක් ඉටු කළා. යටත් විජිත සමය සහ අධ්‍යාපනය ගත්තම පෘතුගීසි සමයේ ලංකාවේ අධ්‍යාපනයේ ප්‍රධාන පරමාර්ථය වූයේ ආගමික ප්‍රචාරණයයි. ඉන්පසුව පැමිණි ලන්දේසි පාලන සමයේදී පාසල් පාලනය සඳහා විශේෂ මණ්ඩල පත් කිරීමට පියවර ගත්තා. ගුරුවරුන් විධිමත් පුහුණු කිරීමටද කටයුතු සම්පාදනය මේ යටතේදී කෙරුණා. එතකොට බ්‍රිතාන්‍ය පාලන කාලයේ ගත්තම මුල් යුගයේදී විවිධ මිෂනාරි සමාගම් දිවයින පුරා අධ්‍යාපනය ව්‍යාප්ත කිරීමට උත්සාහ කළා. විවිධ සමාජීය සහ දේශපාලනික හේතු නිසා එය යම් මට්ටමකින් අඩාල වීමක්ද සිදු වුණා. අධ්‍යාපන ප්‍රතිසංස්කරණය සහ කන්නංගර යුගය ගත්තම ශ්‍රී ලංකාවේ අධ්‍යාපනයේ ස්වර්ණමය යුගය ලෙස මෙම 1931 ඩොනමෝර් ව්‍යවස්ථාව යටතේ පැවති කාලය හඳුන්වා දෙන්න පුළුවන්. ඒ තමයි C.W.W. කන්නංගර මහතාගේ මූලිකත්වයෙන් 1932 දී නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ රාශියක් හඳුන්වා දුන්නා. කන්නංගර යුගයේ ප්‍රධාන ජයග්‍රහණ ගත්තම දිවයින පුරා මධ්‍ය මහා විද්‍යාල බිහිවීම, දක්ෂ දරුවන්ට ඉහළට ඉගෙනීමට මඟ පාදමින් පහේ ශිෂ්‍යත්ව වැඩසටහන ආරම්භ කිරීම, සෑම දරුවෙකුටම සමාන අයිතිවාසිකමක් ලබා දෙමින් කියන්නේ නොමිලේ අධ්‍යාපනය ලබා දීමේ දැවැන්ත පියවර ක්‍රියාත්මක වීම. නූතන අධ්‍යාපන ව්‍යුහය ගත්තම ඓතිහාසික තීරණයක් ලෙස 1945 දී නූතන අධ්‍යාපන ක්‍රමය නිල වශයෙන් ආරම්භ වුණා. අද වන විට අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව, ජාතික අධ්‍යාපන ආයතනය, ජාතික අධ්‍යාපන විද්‍යාපීඨ වැනි ආයතන මගින් ලාංකික අධ්‍යාපන පද්ධතිය ශක්තිමත් වුණා. 1950 ධවල පත්‍රිකාවෙන් පසු අධ්‍යාපන ක්ෂේත්‍රයේ බොහෝ ව්‍යුහාත්මක වෙනස්කම්ද සිදු වුණා. අද වන විට රජයේ විශ්වවිද්‍යාල පද්ධතිය, විවිධ ශිෂ්‍ය සුබසාධන වැඩසටහන් මෙන්ම නූතන ලෝකයට ගැලපෙන තොරතුරු තාක්ෂණ සහ තාක්ෂණික විෂය ධාරා දක්වාම ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය පුළුල් වුණා.